ආයුබෝවන් channel එකට සාදරයෙන් පිළිගන්නවා. කාලයකට පස්සේ වීඩියෝ එකක් ගෙනාවා. අද ගියල්ලා තියෙන්නේ ඇලුමිනියම් වැඩ කරගෙන යන්න අඩු බජට් එකේ ගන්න පුළුවන් හොඳ ඉල්ලුමක් තියෙන මැෂින් එකක්. Dongjing DJX 255 කියන මැෂින් එක. තරම් බැලුවා මැෂින් එක කොහොමද කියලා. අන්බොක්සින් කරන වීඩියෝ එකක් තියෙනවා. බලමු වීඩියෝ එක. මොනවා හරි දැනගන්න තියෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරන්න. බලමු කොහොමද කියන මේ මැෂින් එක. බලමු box එකේ මොනවද විස්තර දාලා තියෙන්නේ කියලා. name එක තියෙනවා Dongjing, model number එක DJX 255. කියන අඟල් 10 තලයක් තමයි මේකට දාන්න ඕනේ. ඊට පස්සේ යට තියෙනවා ඊට අඟල් තලයේ අඟල් 10යි 4600 rpm එකක් තියෙනවා. වොට්ටාගය 1650ක් තියෙනවා. ඊට පස්සේ අනිත් පැත්තේ දාලා තියෙනවා ඒත් ඒ විස්තර ටිකමයි. එතන තියෙනවා rotate power input එක, blade diameter එක, no load speed එකයි, net weight එකයි, gross weight එකයි. gross weight එක 15.9ක් තියෙනවා. හොඳ පාරක් තියෙනවා. අපි බලමු එහෙනම් පෙට්ටිය ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඔන්න එන අපි unboxing කරගෙන යමු. මේකේ දීලා තියෙනවා manual එක. manual එකත් එක්ක අපිට දීලා තියෙනවා brush cali set එකක්, extra brush cali set එකක්. ඊට පස්සේ තියෙනවා තලේ අඟල් 10 තලේ ඔරිජිනල් Dongjing තලේ. මේකේ තියෙනවා ඩීටේල් එකක්. අපි බලමු ඩීටේල් එක. මේකේ තියෙනවා නිවාරයෙන් 4 cutting ඇලුමිනියම්. ඇලුමිනියම් කපනින්ද ඇලුමිනියම් තලේම දාන්න. ඕකේ ලී කපනවා 4 wood කියලා එනවා. නැත්තම් මුකුත් දාන්න නැත්තම් ඔය දෙකම කපන්න පුළුවන්. ඊට පස්සේ තලේ ඩීටේල් එකක් තියෙනවා 250 අඟල් 10යි. ඊට පස්සේ තලේ thickness එක තියෙනවා 100T කියන්නේ 100 තලයක්. ඊට පස්සේ round කියන්නේ rpm එක වැඩි maximum සහ minimum දාලා තියෙනවා. ඊළඟට 4 aluminium කියලා දාලා තියෙනවා. ඊට පස්සේ බලමු අපි තව triangle එකක් තියෙනවා අපිට machine එක service කරද්දී adjust කරගන්න උනා වුණොත් ඒක මෙයා කරගන්න පුළුවන්. ඊළඟ blade එක තද කරන key එක තියෙනවා. ඒව නැති කරගන්න එපා. ඊළඟට holders දෙකක් දීලා තියෙනවා. දෙපැත්තෙන් bar එක වැටෙනකොට අපිට machine එක දෙපැත්තෙන් සවි කරන්න පුළුවන්. ඊට පස්සේ clamp එක තියෙනවා. ඊට පස්සේ clamp එකම machine එකට සවි කරන කෑල්ලේ. ඊට පස්සේ තියෙනවා dust case එක නැත්තම් අපේ කැපෙන ඇලුමිනියම් කුඩු යන්න තියෙන බෑග් එක. ඊට පස්සේ බලමු machine එක කොහොමද කියලා. බෙඩ් එකෙත් දාලා තියෙනවා තෙල් කොලයක්. 13 ampere top එකක් තියෙනවා. මැෂින් එක උඩට උස්සන්න වෙනම අල්ලන්න හැන්ඩල් එකක් තියෙනවා. මෙතනින් රිලීස් කරා අපි මැෂින් එක. තෙල් කොලයක් තියෙන්නේ. ඉතින් හොඳයි අපි බලමු ඉස්සරහට කොහොමද මේකේ තලේ සවි කරගන්නේ කියලා. අපි මේකේ safety guard එක අයින් කර ගන්නවා. මේ ගලවලම අයින් කරන්න ඕනේ. ඔය මම පෙන්නපු වෙනේ විතරක් ගලවුවා නම් ඇති. ඊට පස්සේ අපි shaft එකේ තලයේ සම්බන්ධ නැත්නම් blade එක සම්බන්ධ වෙන්නේ ගලව ගන්න ඕනේ. මේකේ මතක තියාගන්න. මේක තියෙන්නේ අපි සාමාන්‍යයෙන් තද කරන පැත්තට තමයි මේක බුරුල් වෙන්නේ. ඒ කියන්නේ ඔයා දකුණට කරකවද්දි තමයි මේක බුරුල් වෙන්නේ. වමට කරකවද්දි තමයි මේක තද වෙන්නේ. හරිද? return order එකක් තියෙන්නේ. device order එකක් තියෙනවා. ඉතින් අපි මුලින්ම ඒක ගලව ගන්න ඕනේ. ඒක ගලවගෙන ඊට පස්සේ තමයි තලයේ දාන්න ඕනේ. තලයේ දාද්දි මතක තියාගන්න ඔයා මැෂින් එක ඉස්සරහින් හිටගත්තාම දත් ටික කරකවෙන්න ඕනේ මැෂින් එකේ ඇතුළට. ඒක ඊතලයක් දානම තියෙනවා. ඒ පැත්තට තමයි කරකවෙන්නේ. හොඳට බලන්න ඔයා මැෂින් එක ඉස්සරහා හිටගත්තාම දත් ටික කරකවෙන්න ඕනේ මැෂින් එක ඇතුළට. මැෂින් එකේ ඇතුල් පැත්තට තමයි දත් ටික කැරකෙන්න ඕනේ.
ඒ විදිහට තමයි තලය සංවේග කරගන්න ඕනේ. ওই තලයේම දාලා තියෙනවා ඊතලයක්. මම පෙන්නන්නම් මේ තියෙන්නේ ඊතලේ. ඊට පස්සේ මැෂින් එකෙත් උඩ ඩොන්චින් කියන නමට යටින් දාලා ඊතලයක් ඒක දාගන්න ඕනේ. ඕක මතක තියාගන්න සවි කරද්දී සාමාන්‍යයෙන් අතේ වේට් එකට පුළුවන් උපරිමයෙන්ම සවි කරන්න. මොකක්වත් දාලා උපරිමයෙන්ම අල්ලන්න එපා. ෂාෆ්ට් එක ඇද වෙන්න පුළුවන්. මෝටරේ තියෙන ෂාෆ්ට් එක ඇද වෙන්න පුළුවන්. ඒ හින්දා තමන්ගේ අතේ ඔක කැරකෙනකොට බාර් වදිනකොට තවත් අද වෙන විදිහට තමයි තියෙන්නේ. ඒ හින්දා තමන්ගේ අතේ ගානට තද කරන්න. අතේ උපරිම ගානට තලේ බ්ලෙස්ටන් බ්ලේඩ් එක තද කරන්න. ඊපස්සේ ඔතන තියෙනවා ඔය ආම්චර නැත්තම් තලේ ලොක් කරන්න පුළුවන්. අද ඔතන ලොක් කරලා ඊට පස්සේ තමයි අන්තිම ටික තද ගන්න. ඔබ හොඳට මතක තියාගන්න. ඔය කී එක මොන වෙලාවක පන්න ගන්න එපා. කී එක සිත් කරලා පැන්නොත් අනිවාර්යයෙන්ම ඔය තලයේ දත්වල වදිනවා ඔයාගේ අත. ඒකත් හොඳට මතක තියාගන්න. කී එක සිත් කරලා මොනම වෙලාවක පන්න ගන්න එපා. ඔය අපේ ඇඟිලි වල පිටපැත්ත වදින්න පුළුවන් තලයේ දත් සෙට් එකේ. ඒ ගැන කල්පනාකාරී වන්න. වැඩෙන් සද්දෙන් ඊට පස්සේ තලයේ ස්පීඩ් එකෙන් හිතනවා මැෂින් එක හොඳ ඇති කියලා. තාම වැඩ කරේ නැහැ. බලමු හොඳ කොහොමද කියලා. මම තව ෆීඩ්බැක් එකක් දාන්නම් වැඩේ කරගෙන යද්දී. ඉතින් දැනට එක තැන් වලින් ආපු ගණන් වල හැටියට මේ මැෂින් එක ජනවාරි වලින් පස්සේ වැඩි වෙන කතාවක් තමයි කියන්නේ. සාමාන්‍යයෙන් 34යි 38යි අතර මිලක තමයි මේ මැෂින් එක යන්නේ. ඉතින් හොඳයි කියලා හිතනවා. බලමු. ඔයාගේ තව දේවල් දැනගන්න ඕන නම් අපේ එක්ක රැඳිලා ඉන්න. අපේ channel එක subscribe කරන්න, comment කරන්න, like කරන්න. නැවත හම්බ වෙනවා. බොහොම ස්තුතියි.